මම හිතන්නේ බෞද්ධයෙක් විසින් තමුන්ගේ ජීවිතය තුළදී ලබාගත යුතු වටිනාම අත්දැකීමක් ලබා ගැනීම සඳහා අපිට අවස්ථාව උදා කරගන්න පුළුවන් වුණා. ලක දඹදිව චාරිකා සමාගමත් සමග එකතු වීම නිසා එහි අධ්‍යක්ෂකතුමා සම්පත් දිසානායක මැතිතුමා දැන් මේ වෙනකොට මේ දින 10ක් අපි ගත කරා. ඒ කාලය තුළ මේ කල්‍යාණ මිත්‍රයෙක් බවට පත් වෙලා තියෙනවා. මම හිතන්නේ කිසිම අපිට ප්‍රශ්නයක් වුණේ නෑ. නවාතැන් පහසුකම් ආහාර ඉතාමත් හොඳ තත්ත්වයෙන් සම්පත් මල්ලිගේ විස්තර කිරීමෙන් ඕනෑම කෙනෙක් මම ඇත්තටම කළමනාකරන රැකියාවක් කළා. දැන් එතනින් එහාට උපදේශන සේවා පවත්වමින් ඉන්න කෙනෙක්. ඉතින් මාව වුණත් ට්‍රාන්ස්ෆෝම් වුණා. මගේ ජීවිතේ වුණත් පොඩ්ඩක් වෙනස් වුණා. මොකද ඔහුගේ විස්තර කර දීම මේ ස්ථානවලට බද්ධ වෙලා තියෙන්නේ. ඔහු ඒ ස්ථානවල තියෙන වටිනාකම හදවතට වදින විදිහට ඕනෑම කෙනෙක් වෙනස් වෙනවා. මේ මං හිතන්නේ ඔහුගේ කතා විලාසයට. ඉතින් චාරිකාවක් යනවා කියන එක නිකම්ම චාරිකාවක් වුණොත් ඒක ඇත්තටම වැඩක් නෑ. අපි ස්ථාන ටික බලාගෙන ඔළුවේ රඳවගෙන යනවා. නමුත් මේක ඔබේ අභ්‍යන්තරයේ ආධ්‍යාත්මික වශයෙන් වෙනසකට ලක් කරන්න පුළුවන් පුද්ගලයෙක් විදිහට තමයි මම මේ සම්පත් මල්ලිව දකින්නේ. ගොඩක් ජීවිතේට ගොඩක් දේවල් හම්බ වුණා. ජීවිතේ ලොකු වෙනසක් වුණා. ඔබට ඒ අත්දැකීම ලබා ගන්න අවස්ථාව තියෙනවා. මං හිතන්නේ මේ අවස්ථාව ලබා ගන්නවා නම් සම්පත් මල්ලි හරහා මේ ආයතනයෙන් කරොත් හොඳයි. එක එක මට්ටමේ මිනිස්සු එක එක මට්ටම් වල කණ්ඩායමක් එක්ක ජීවත් වෙන්නේ කොහොමද කියන එකත් ඉගෙන ගන්න පුළුවන් වුණා. ඒකත් හරි වැදගත්. හොඳ කල්‍යාණ මිත්‍රයෙක් හම්බ වුණා. ජීවිතේ වෙනස් කරගන්න හොඳ අත්දැකීමක්. හොඳ මිනිස්සෙක්. ඉතාමත් කරුණාවෙන් ආදරයෙන් කණ්ඩායම් බලාගෙන අතිවිශාල ධෛර්යයක් දරමින් මෙහෙයුමක් කරන ඔහු ඒ පිටුපස දරන ධෛර්යයටත් ස්තුතිවන්ත වෙනවා. මුදලට වඩා වටිනාකමක් මං හිතන්නේ මට නම් ලැබෙනවා. ඉතින් ඔබටත් අවස්ථාව තියෙනවා. යම් කිසි මුදලක් වියදම් කරනවා නම් ඒකෙන් ආධ්‍යාත්මයට වටිනාකමක් ලබා ගන්න පුළුවන් ගමනක් විදිහට තමයි මම මේක දකින්නේ. අත්දැකීම ඒ වගේම මං විශ්වාසයෙන් යුතුව සහතිකයක් දෙන්න පුළුවන්. අනිවාර්යයෙන් ඔබ වියදම් කරන මුදල් නාස්තියක් වෙන එකක් නෑ කියලා. තිනුලක දඹදිව වන්දනා බුත්තල සුව පහසු හෝටල් AC bus රථ ප්‍රණීත ආහාර පාන සමගින් දින 13න් අසිරිමත් දඹදිව වන්දනාවක නියැලෙන්න තායිලන්ත, සිංගප්පූරු, මැලේසියා ඇතුළු ලෝකයේ සියලුම රටවල් සඳහා ටුවර් සංවිධානය ශාඛා බලන්ගොඩ කොට්ටාව අදම කතා කරන්න. ප්‍රධාන සංවිධායක අතුල සම්පත් දිසානායක 077 42 490 30 076 030 85 53.